අයිබෝවන් දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහායකම බෞද්ධ පුවත් විකාශයත් සමගින් අදත් ඔබ හමුවන මම රවිශෂාර මදුවන්ත ප්‍රථමයෙන් නවධානය පුවත් සිරස්තල වෙත. ශාසන ඉතිහාසයේ වැදගත් සිදුවීම් රැසක් සිදු වූ නිකිණිපුර පසළොස්සක පොහොය දිනේ අදයි. අපවත් වී වදාළ ගම්පහ පේමසිරිනා හිමියන්ගේ ශ්‍රී දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවය එළැබෙන 21 වෙනිදා. ප්‍රථම ධර්ම සංගායනාව පැවැත්වීම ඇතුළු ශාසන ඉතිහාසයේ වැදගත් සිදුවීම් රැසක් සනිටුහඬු නිකිණි පුර පසළොස්වක පොහෝ දිනය අදට එදී තිබෙනවා. සම්බුද්ධ පරිනිර්වාණයෙන් පසු බුදුදහම සම්බන්ධයෙන් එල්ල වූ විනය විරෝධී ආකල්ප නැති කරමින් ශාසන චිරස්ථතිය සඳහා ප්‍රථම ධර්ම සංගායනාව අද වෙනි නිකිණිපුර පසළොස්වක පොහෝ දිනක පැවැත්වුණා. විනය කර්ම සිදු කර වසෙළඹීමට නොහැකි වූ භික්ෂූන් වහන්සේලා හට පසුවස් එළඹීම සුදුසු බව බුදුන් වහන්සේ අනුදැන වදාළේද අද වෙනිම නිකිණිපුර පසළොස්වක පොහෝ දිනක වීම විශේෂත්වයක්. ප්‍රථම ධර්ම සංගායනාවට පෙර ධර්ම භාණ්ඩාගාරික ආනන්ද තෙරුන් වහන්සේ රහත් භාවයට පත් වූයේද අදවෙනි නිකිණිපුර පසළොස්වක පොහෝ දිනකයි. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වය ලබා පළමුව උරුවෙල් දනව්වේ සේනානි ගමට වැඩම කරවීමද අදවෙනි නිකිණිපුන් පොහෝ දිනක සිදු වූ බව ශාසන ඉතිහාසයේ සඳහන් වනවා. එමෙන්ම බුදුන් වහන්සේගේ ලලාට ධාතුන් වහන්සේ තැන්පත් කර සේරුවාවිල මංගල චෛත්‍යයේ ඉදිකිරීම් ආරම්භ කිරීමද මෙම උතුම් පොහෝ දිනයේදී සිදු වූ බව ඉතිහාසයේ සඳහන් වනවා. නිකිණි පුර පසළොස්වක පොහෝ දිනය වෙනුවෙන් බෞද්ධයා මාධ්‍ය ජාලය පිහිටි කොළඹහත ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථාන පරිශ්‍රයේද අද දිනය පුරා දාන සීල භාවනා ආදී ආගමික වැඩසටහන් රැසක් පැවැත්වුණා. එමෙන්ම දිවයින පුරා සිද්ධස්ථානවල ජනතාව ආමිස සහ ප්‍රතිපත්ති පූජාවල නිරත වන අයුරු දක්නට ලැබුණා. ජීවිතයේ යථාර්ථය මැනවින් අවබෝධ කරගන්නට උතුම් ශ්‍රී සද්ධර්මය අපේක්ෂා. බෞද්ධ ආමාධිජාලයේ නිකිණි පොහොදා සජීව විකාශය ආරම්භ කෙරුණේ බෞද්ධ ආමාධිජාලයේ ගරු සභාපති කොළඹහත ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති පූජනීය බොරලන්දේ වජිරඥාන නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ විසින්. භාග්‍යවතුන් වහන්සේ උදෙසා උදැස්සන ශීරපායාස සම්බුද්ධ පූජාව පැවැත්වීමෙන් අනතුරුවයි. මාලාගන්ධ විලේපන ධාරණ මණ්ඩන සැදැහැවතුන්ගේ ජීවිත තථාගත ශ්‍රී සත්ධර්මයෙන් ආලෝකමත් කරන ධර්මදේශනා ධර්ම සාකච්ඡා භාවනා පဋාණ ධර්ම සච්ඡායනයේ ඇතුළු වැඩසටහන් රැසක් අද කොළඹහත ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේදී පැවැත්වුණා. ශ්‍රද්ධාවන්ත පින්නතුනි, අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ නිරන්තරයෙන්ම මෙනෙහි කරන්නට කියලා දේශනා කරපු මාතෘකාව වේදනාව නේද? සතර සති පට්ඨානේ සඳහන් වෙනවන වේදනානුපස්සනාව කියලා. වේදනා කියලා කියන්නේ විඳීම. මෙහිදී සැදැහැවතුන් විසින් ඉමහත් ගෞරවයෙන් යුතුව භාග්‍යවතුන් වහන්සේ උදෙසා ව්‍යංජන 108කින් සමන්විත දහවල සම්බුද්ධ පූජාවක්ද සිදු කළා. ඒච ධම්මා තීතාච
මේ අතර නිකිණිපුර පසළොස්වක පොහොය දිනයේදී තිබුණු අද දිනේදී ඓතිහාසික අනුරාධපුර ස්වර්ණමාලී මහා සෑරදුන් සහ ඓතිහාසික ජයශ්‍රී මහා බෝසමිඳුන් වැඳ පුදා ගැනීම සඳහා සැදැහැවතුන් විශාල පිරිසක් පැමිණ සිටියේ මේ ආකාරයෙන්. දෙමෝදර ශ්‍රී ශෛලතරාරාම විහාරස්ථානයේ මගින් සංවිධානය කළ නිකිණි පොහෝ දින සීල සමාදාන වැඩසටහන අද එම විහාරස්ථානයේදී පැවැත්වුණා. විහාරාධිපති පූජ්‍යපාද රිල්පොළ චන්දිම ස්වාමින් වහන්සේගේ අනුශාසනය මතයි මෙම සීල සමාදාන වැඩසටහන සංවිධානය කර තිබුණේ. මෙහිදී ශ්‍රී ශෛලතරාරාම විහාරස්ථ ගෞතම මුනි සෑරදුන් උදෙසා විශේෂ සම්බුද්ධ පූජාවක්ද සිදු කෙරුණා. සෙංකඩගලපුර ඇසළ පෙරහැර මංගල්‍යය වෙනුවෙන් සුසන්දේශයේ අප ඔබ වෙත ගෙනේන සිරි දළදා වරුණ විශේෂාංගය දැන්. කන්ද රට සිරි වඩ්ඩන පුරය බබලවන්නා වූ ලොව අසිරිමත්ම සංස්කෘතික පූජෝපහාරය ලෙසින් ජනාදරයටත් ජන ගෞරව බහුමානයටත් පත්ව තිබෙන්නා වූ කන්ද උඩ රට ඇසළ මහා මංගල්‍ය කප්සිටුවීමෙන් ආරම්භ කර අවසානය සනිටුහන් කරනු ලබන්නේ දියකැපුම් මංගල්‍යයනි. මේ හා බැඳී පවතින චාරිත්‍රවිධි මෙහිදී ප්‍රධාන තැනක් ගන්නා අතර උරුමයක අරුමය කියාපාන්නා වූ මේ සියල්ලන්ගෙන්ම හෙළ දේශයට ගෙන ඉන්නේ මහත් වූ ආඩම්බරයකි. ඒ දියකැපුම් පෙරහැර සිදුවන දවස එහෙම නැත්තම් නිකිණි පුර පසළොස්වක පොහෝ දවස තමයි, පොහොය උදාවන්නා වූ දවස තමයි ඒ දියකැපුම් පෙරහැර සිදුවීම නියමිත. ඉතින් දළදා මාලිගාවේ සිට ශ්‍රී දළදා වහන්සේ අස්ගිරිය ගෙඩිගේ රාජමා විහාරයේ හෙවත් දළදා ගමන් මාලිගාව වෙත වැඩම කරවලා එතන ඒ දළදා පෙරහැර වෙනුවෙන් භාවිතාගෙන පෙරහැර කරඬුව තැන්පත් කරනවා. ඒ අවස්ථාවේ සතර මහා දේවාල විෂ්ණු දේවාලය, නාත දේවාලය, කතරගම දේවාලය හා පත්තිනි දේවාලය කියන මේ දේවාලවල බස්නායක නිලමේවරු, කපු මහත්වරු, ආවතීවකරුවන් මේ සියලු දෙනාම දේවාභරණ සහිතව පෙරහැර ආරම්භ කරනවා දිය කැපුම් පෙරහැර. ඒ දිය කැපුම් පෙරහැර ගමන් ගන්නේ ගැටඹේ දිය කපනා තොට දක්වා. එහෙම පෙරහැර ආරම්භ කරලා දේවාල වලින් ආරම්භ කරන පෙරහැර මහනුවර නගර මැදේ පිහිටා තිබෙන ගණදිවි කෝවිල හෙවත් පුල්ලයාර කෝවිලේ දේවාභරණ තැන්පත් කරනවා. මෙය ඉතිහාස පුරාවෘතවල සඳහන් කරන්නේ ඒ දේවාභරණ තැන්පත් කිරීම සිද්ධ කරන්නේ ඇපයක් විදියට කියලයි. ඇපයක් බවට පත් වෙන්නේ කොහොමද? දේවාභරණ දේවාලයේ තැන්පත් කරලා දේවාලයේ තියෙන රන් කඩු දිය කැපීම සඳහා පෙරහැරෙන් රැගෙන යනවා. ඒ කඩු නැවත ගෙනවිත් තැන්පත් කරාට පස්සේ තමයි දේවාභරණ නැවත ලබා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ රන් කඩු රැගෙන දිය කපනා තොටට පැන් කෙන්ඩි සහිතව පෙරහැර ගිහිල්ලා දිය කපනා තොටේදී දිය කැපීම සිද්ධ වෙනවා. මෙතන සිදුවෙන තව විශේෂයක් තමයි සුබ මොහොතකට අනුව සිටුවන ලද මංගල කප මේ පෙරහැරෙන් රැගෙන යාම. හිටවල තියෙන කප ගලවලා පෙරහැරෙන් අරගෙන ගිහිල්ලා දිය කපනා තොටේදී පාරුවක් හෝ ඔරුවක් ආධාරින් එදා සිද්ධ වෙලා තියෙන්නේ අද ශ්‍රී ලංකා නාවික හමුදාවේ සහයෝගය ඇතුව මහවැලි ගඟ මැදට මේ කප් හතරම අරගෙන ගිහිල්ලා ගඟට මුදා හරිනවා. ඒ මුදා හරින ලබන කප ලබා ගැනීමට බැතිමතුන් විශාල පිරිසක් ගඟ පහලින් සිටිනවා. ඔවුන් විශ්වාස කරනවා ඒ කප අහුල ගන්න පුද්ගලයා හරි වාසනාවන්තයි. ඒ වගේම කප ගෙනෙහිල්ලා තමන්ගේ කුඹුරු යායවල් වල රෝපණය කරපුවාම ඒක නැවත දලුලන්නේ නැහැ. නමුත් රෝපණය කරපුවාම ඒ තමන්ගේ කුඹුරු යායට ඉතාම වාසනාවන්ත සලකුණක් කියලා. ඒ නිසා බොහෝ පිරිසක් ඒ කප ලබා ගැනීමට පොර කමින් සිටින අවස්ථාවක් එදා සිට සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ කප මුදා හැරලා ඊට පස්සේ අර රන් කඩු වලින් දිය දෙබෑ වෙන ආකාරයට පහර දීලා දිය මුසු වෙන්නට පෙර, ඒ කියන්නේ දෙපසට විහිදී ගිය දිය පාරවල් දෙක හමුවන්නට පෙර ඒ රන් කෙන්ඩි වලට පැන් අරගෙන ඒ සුදු වස්ත්‍රවලින් ආවරණය කරලා ආපෞසරයා පුල්ලයාර කෝවිල හෙවත් මහනුවර නගරයේ තියෙන ගණදේවි කෝවිල දක්වා රැගෙන විත් දේවාභරණ
බාරගෙන නැවත පෙරහැර ආරම්භ කරනවා දවල් පෙරහැර කියලා ඒකට කියන්නේ. එතකොට මේ දවල් පෙරහැර එතනින් ආරම්භ වෙන විට අස්ගිරිය ගෙඩිගේ රාජමා විහාරයෙන් දළදා කරඬුව හෙවත් පෙරහැර කරඬුවටගත් පෙරහැර ආරම්භ වෙනවා. ඉතින් මේ සුබ නැග සාත්‍රානුකූලව ආරම්භ වන පෙරහැරේදී දළදා පෙරහැරයි සතර මහා දීවාල පෙරහැරයි එකට ඒකාබද්ධ වෙලා ගමන් කරලා මේ දවල් පෙරහැරින් මහනුවර ඇසළ මහා මංගල්‍යයේ පෙරහැර කටයුතු අවසන් වීම දක්නට ලැබෙනවා. ඒ තමයි අපි ඇසළ මහා මංගල්‍යයේ හෙවත් මහනුවර දළදා පෙරහැරේ අවසන් වතාවත විදියට සිදුවීමට නියමිත තියෙන පෙරහැර කටයුත්තක් විදියට. ඊයේ උදෑසන අපවත් වූ සිල්වත් ගුණවත් යතිවරයන් වහන්සේ නමක් වන කම්මට්ටානාචාර්ය, විපස්සනාචාර්ය, පූජ්‍යපාද ගම්පහ පේමසිරි නායක ස්වාමින් වහන්සේගේ ශ්‍රී දේහය මෙවන විට ගම්පහ කඳුබොඩ ශ්‍රී සුමතිපාලනා හිමි සෙනසුන් අරණේ තැන්පත් කර තිබෙනවා. ඒ මහජන ගෞරවය පුද කිරීම සඳහායි. ගම්පහ කඳුබොඩ ශ්‍රී සුමතිපාලනා හිමි සෙනසුන් අරණ අරඹා ලෝතුර් ශ්‍රී සත්තරමේ ලෝපුරා පතුරුවාලු ශ්‍රී ලංකා අමරපුර සුවේචින් මහානිකායේ කාරක සංඝ සභික පූජ්‍යපාද ගම්පහ පේමසිරි නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ ඊයේ උදෑසන අපවත් වන විට 82 වන වියෙහි පසු වුණා. බෞද්ධ භාවනා ක්‍රමයන් පිළිබඳ හසල දැනුමක් තිබූ පූජ්‍යපාද ගම්පහ පේමසිරි නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ දෙස් විදෙස් සැදැහැවතුන්ගේ ගෞරවාදරයට පාත්‍ර වූ සුපේශල ශික්ෂාකාමී මහතෙරුන් වහන්සේ නමක්. අපවත් වී වදාළ නායක ස්වාමින්ද්‍රයන් වහන්සේගේ ශ්‍රී දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවය එළවෙනි 21 බදාදා සවස 2 කඳුබොඩ ශ්‍රී සුමතිපාල සෙනසුන් අරණ පරිශ්‍රයේදී සිදු කිරීමට නියමිත අතර ඒ පිළිබඳ සුසන්දේශ අප සමගින් අදහස් දැක් වූ පූජ්‍යපාද පැලැන්වත්තේ ධම්මරක්කිත ස්වාමින් වහන්සේ. ගම්පහ පේමසිරි නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ අවුරුදු 61 පැවිදි ජීවිතයක් ගත කරලා බුද්ධ ශාසනයට අතිවිශාල සේවයක් කරලා ඉතාම උතුම් පැවිදි ජීවිතයක් ගත කරලා අපවත් වී වදාරන්නට යෙදුණා. උන්වහන්සේ කඳුබඩ භාවනා මධ්‍යස්ථානයේ පිහිටුවා වදාළ අතිපූජනීය කහටපිටියේ සුමතිපාල අනුනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ ප්‍රධානම ශිෂ්‍ය රත්නය. කහටපිටියේ සුමතිපාල නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ අපවත් වීමෙන් පස්සේ 1982 අවුරුද්දේ ගම්පහ පේමසිරි ස්වාමීන්ද්‍රයන් වහන්සේ කඳුබඩ භාවනා මධ්‍යස්ථානයේ ආධිපත්‍යයට පත් වුණා. එයින් අනතුරු උන්වහන්සේ කොළඹ විජේරාමාවතේ ලංකා විපස්සනා භාවනා මධ්‍යස්ථානයේ ආධිපත්‍ය ඔබවමින් වසර 12ක් පමණ ගත කරන්නට යෙදුණා. එයින් අනතුරුව 2001 වර්ෂයේදී කඳුබඩ ශ්‍රී සුමතිපාල නාහිමි සෙනසුන් අරණ පිහිටවල එහි ආධිපත්‍ය දරමින් සිය දහස් ගණනක් දෙස් විදෙස් සැදැහැවතුන්ට සතිපට්ඨානය පිළිබඳව සිහිය දියුණු කිරීම පිළිබඳව මඟ පෙන්වීම කළා. සමත විපස්සනා භාවනා පිළිබඳ උපදෙස් දෙන කර්මස්ථානාචාර්යවරයෙක් වශයෙනුත් සිය දහස් ගණනක් ධර්ම දේශනා පවත්වපු ධර්ම දේශකයන් වහන්සේ නමක් වශයෙනුත් බෙහෙර විහාරස්ථාන නිර්මාණය කරමින් බුද්ධ ශාසනයට සේවය කළ විශාල ශිෂ්‍ය පිරිසක් නිර්මාණය කළ උතුම් භික්ෂුන් වහන්සේ නමක් වශයෙන් උන්වහන්සේව මේ වෙලාවේ අපි හඳුන්වා දෙන්න කැමැති. ඒත් සමගින් අදට නියමිත සුසන්දේශ පුවත් විකාශය නිමාවට පත්වෙනවා. ද බුඩිස් ටීවී YouTube නාලිකාව ඔස්සේ සහ ද බුඩිස් ටීවී Facebook පිටුව ඔස්සේ අපගේ පසුගිය ප්‍රවෘත්ති විකාශයන් සමගින් දැන් ඔබට එක්වීමේ හැකියාව පවතිනවා. ඔබ සැමට සුභ රාත්‍රියක්. තෙරුවන් සරණයි.